ආයිබෝවන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්නවා මගේ අලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා මොකද මුලින්ම කරන්න ඕනේ? මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමේ ඉඳලා හරියට බලන් එන්න. එතකොට තමයි තේරුම් ගන්න පුළුවන් කොහොමද අපි මේ පාඩම් මාලාව හරියට ලස්සනට කරන් යන්නේ කියලා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතනය ගෙදරින් උගන්වන්න පුළුවන් මගේ නංගි රුවිනි සචිත්‍ර කරන Real Start Kids YouTube channel එකට ගියොත්. යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදරින් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ඉංග්‍රීසි වාක්‍ය තුන කියලා. මේවා බලලා නිකන් ඉන්න එපා. හැමදාම කියනවා වගේ මොකද්ද කරන්න ඕනේ? මේවා මුල ඉඳන් හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. තව කෙනෙක් එක්ක ප්‍රැක්ටිස් කරන්න. ඒ කියන්නේ තව කෙනෙක් එක්ක හොඳට සද්දෙන් මේවා කතා කරන්න. තේරුණා නේද? ඉතින් එතකොට මේවා ඔලුවට දාගන්න පුළුවන්. නැතුව මේවා මේ ලියලා පොත් පුරවගෙන තියාගෙන වැඩක් නැහැ. ලියා ගන්න අනිවාර්යයෙන්ම. හැබැයි මේවා කට ඇරලා හොඳ සද්දෙන් ප්‍රැක්ටිස් කරන්න. හොඳ සද්දෙන් පුරුදු වෙන්න. තේරුණා නේද? බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ඉංග්‍රීසි වාක්‍ය තුන කියලා. බලමු මොකද පළවෙනි වාක්‍ය කියලා. පළවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ සිංහරාජ රක්ෂිතයට ආසන්නව ගස් කැපීමේ වරදට සැකකරුවන් තිදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබේ. කොහොමද කියන්නේ මේ රක්ෂිතයට ආසන්නව ගස් කැපීමේ වරද තිදෙනෙකු අත්අඩංගුවට ගත්ත කොහොමද මේ වගේ දේවල් කියන හරි ලේසි. මීට කලින් මම මේක ගන්නලා තියෙනවා. බලමු කොහොමද කියන්නේ කියලා. 3 suspects ඒ කියන්නේ සැකකරුවන් තුන්දෙනෙක්. 3 suspects were arrested. ඒ කියන්නේ were arrested. ඒ කියන්නේ අත්අඩංගුවට ගත්තා. were arrested. 3 suspects were arrested. 3 suspects were arrested for the offense of offense කියන්නේ මොකද්ද මේ වරද කියන අදහස. for the offense of felling trees. felling trees කියන්නේ මේ ගස් කපන කියන අදහස. තේරුණාද? for the offense of felling trees close ආසන්නයේ කියන අදහස close to the Singharaja Forest Reserve. ඒ කියන්නේ සිංහරාජ රක්ෂිතය කියන අදහස close to ආසන්නව. felling trees ඒ කියන්නේ මොකද්ද? ගස් කැපීම කියන අදහස. offense වරද. offense කියන්නේ වරද. 3 suspects ඒ කියන්නේ සැකකරුවන් තුන්දෙනෙක් were arrested. ඒ කියන්නේ අත්අඩංගුවට ගත්තා. හරි ලේසි. බලන්න අපෝ එක්සරය. 3 suspects were arrested for the offense of felling trees close to the Singharaja Forest Reserve. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. මාර්තු මාසයේ දක්වා ජලය අරපිරිමැස්මෙන් භාවිතා කරන ලෙස ඔහු මහජනතාවට තරයේ කියා සිටියා. ඒ කියන්නේ බලෙන් කිව්වා මේක තරයේ අවවාද කළා. අන්නේ වගේ අදහසක් ඉන්නේ අරපිරිමැස්මෙන් පාවිච්චි කරන්න කියලා. මේ වතුර පාවිච්චි කරන්න කියලා මාර්තු වෙනකන් කොහොමද කියන්නේ කියලා බලමු. he urged කරනවා කියන්නේ ඉතින් මෙන්න මේ අදහස කියන්නේ තරයේ කියා සිටිනවා. ඒ වගේම තදින් අවවාද කරනවා. ඒ කියන්නේ කියනවා කියන අදහස තමයි. ඒ කියන්නේ ටිකක් තදින් කියනවා කියන අදහස. he urged ඔහු තරයේ කියා සිටියා. he urged the general public මහජනතාවට කියන අදහස. general public to use පාවිච්චි කරන්න කියලා. මොනවද? water sparingly අරපිරිමැස්මෙන් sparingly ඒක ඉගෙන ගන්න. sparingly till March මාර්තු වෙනකම් කියන මාර්තු දක්වා කියන අදහස. බලන්න ආපහු he urged the general public to use water sparingly till March. till March මාර්තු වෙනකන් කියන අදහස. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා පොඩි වාක්‍යයක්. මේක තිබෙන්නේ මේ urge කියන එක general public sparingly. ඉතින් ඔය තුන හොඳටම ඉගෙන ගන්න. බලමු අන්තිම වාක්‍යය මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ අනතුරු සඳහා හේතු සොයා බැලීම සහ අනතුරු වැළැක්වීම සඳහා නිර්දේශ ඉදිරිපත් කිරීම සඳහා මෙම කමිටුව පත් කරන ලදී. ඉතින් මේකේ තියෙනවා ඉගෙන ගන්න මොනවද? අනතුරු හේතු හොයා බලන්න, අනතුරු වළක්වන්න, නිර්දේශ ඉදිරිපත් කරන්න මේ කමිටුව පත් කරනවා. ඉතින් මේවා මම මීට කලිනුත් කියලා දීලා තිනවා. බලමු කොහොමද කියන්නේ කියලා. this committee කියන්නේ කමිටුව කියන අදහස. this committee was appointed මේ කමිටුව පත් කළා. was appointed appoint කරනවා කියන්නේ පත් කරනවා. appointed this committee was appointed to look into සොයා බලන්න. to look into සොයා බලන්න. to look into the causes of accidents. ඒ කියන්නේ accidents වලට හේතුව causes of accidents and present the method මේ present කියලා කියන්නේ මොකද්ද? මේ ඉදිරිපත් කිරීම කියන අදහස. and present recommendations නිර්දේශ recommendations present recommendations ඒ කියන්නේ නිර්දේශ ඉදිරිපත් කිරීම කියන අදහස. present recommendations on preventing accidents preventing වළක්වනවා කියන අදහස. accidents අනතුරු on preventing accidents අනතුරු වැළැක්වීමට recommendations නිර්දේශ present කරනවා කියන්නේ මොකද්ද? ඉදිරිපත් කරනවා. this committee මේ කමිටුව this committee was appointed appoint කරනවා කියන්නේ පත් කරනවා කියන අදහස. this committee was appointed to look into
look into සොයලා බලන්න. This committee was appointed to look into the causes of accidents. මේ causes කියන්නේ හේතු, causes of accidents. Look into the causes of accidents and present recommendations on preventing accidents. ඉතින් මම හිතනවා මේ වාක්‍ය වගේම අද කියලා දුන්න ඉතුරු වාක්‍ය දෙකක් මගේ යාළුවෝ හොඳටම යන්නේ නැති කියලා. මේවා ගොඩක් සරලයි. ලියා ගන්න, තමන්ගේම අකුරෙන් ලියා ගන්න, තමන්ම අතින් ලියා ගන්න. තේරුණා නේද? එතකොට තමන්ට මේ ටික තව ටිකක් ඔලුවට දාගන්න පුළුවන්. තමන් මේ ලියන දේවල් උනත් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඉංග්‍රීසි ලිවීම උනත් පොඩ්ඩක් මේ වලින් හදා ගන්න පුළුවන්. තේරෙනවනේ මේ ස්පෙලින්ස් එහෙම හොඳට මේවා පාවිච්චි කරන්න හැමදාම මේ තනියම කරගන්න මේවා. තමන්ගේ අතින්ම ලියා ගන්න. ඒ වගේ මේවා කට ඇරලා පුරුදු වෙන්න. මොකද අපි 99%ක්ම අපේ කාලේ වැය කරන්න ඕනේ මේ ඉංග්‍රීසි කතනය හදා ගන්න. මොකද ලියන එකත් හදා ගන්න ඕනේ. හැබැයි 99%ක්ම අපි කාලේ ගන්න ඕනේ මොකටද? මේ ඉංග්‍රීසි කතනය හදා ගන්න. මොකද ඉංග්‍රීසි කතනය අපිට පුළුවන් නම් ඕන තැනක ගිහිල්ලා අපිට වැඩ කරන්න පුළුවන්. ඕන කෙනෙක් එක්ක ඉස්සරහට ගනුදෙනු කරන්න පුළුවන්. තේරුණා නේද? මේ ඉංග්‍රීසි කතනය කියන එක ඇත්තටම ගොඩක් වැදගත්. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් Taman හරියට ඉගෙන ගන්න, ඒ ඉගෙන ගන්න දේවල් ටික තව කෙනෙක්ට කියලා දෙන්න. හැමදාම මම කියන්නේ ඒකයි. ඒක ලොකුම ලොකු පිනක්. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.